අද මම ඔයාලට අරගෙන ආවේ රසම රස චොක්ලට් කේක් එකක්. ඉතින් මේක තේ බොන වෙලාවට වගේ ගොඩක් හොඳට ගැලපෙනවා. උණු කිරි වලින් තමයි මම මේ චොක්ලට් කේක් එක හදන්නේ. ඉතින් ගොඩක් දේවල් ඕන වෙන්නේ නැහැ මේ චොක්ලට් කේක් එක හදන්න. හරිම අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් හදා ගන්න පුළුවන්. ඉතින් ගෙදර 4 දෙනෙක් වගේ ඉන්න අයට නම් මේක ගොඩක් හොඳටම ප්‍රමාණවත් වෙනවා. මම මේ කියන ප්‍රමාණවල වලින් අරන් හදාගත්තොත් එහෙනම් අපි දැන් බලමු කොහොමද මේ චොක්ලට් කේක් එක හදාගන්නේ කියලා. කේක් එක හදන්න කලින් අපි මුලින්ම කරන්න ඕන කේක් එක දාන්න යන තැටිය ලෑස්ති කරගන්න එක. ඉතින් ඒකට මම අඟල් 6ක් විශ්කම්බියේ තියෙන අඟල් 2ක් උස තියෙන කේක් ට්‍රේ එකක් තමයි ගත්තේ. දැන් අපි බලමු මේක කොහොමද ලෑස්ති කරගන්නේ කියලා. හැමෝම දන්නවනේ මුලින්ම කරන්න ඕන මේ විදිහට බටර් ටිකක් කේක් දාන තැටිය ගා ගන්න එක. ඉතින් ඔයාලට තෙල් කඩදාසි නැතිනම් බටර් ගාලා ඒක උඩින් පාන් පිටි ටිකක් උනත් ඉහ ගන්න පුළුවන්. පාන් පිටි වෙනුවට චොක්ලට් පවුඩර් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මොකද අපි චොක්ලට් කේක් එකක් නේ හදන්නේ ඒ හින්දා. ඊට පස්සේ මේ විදිහට වටිත් ගාගෙන තෙල් කඩදාසියක් වටේටත් දාගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට හරියට කලින් කපාගෙන තියාගත්තා නම් බටර් ගාපු ගමන් අපිට පුළුවන් පහසුවෙන් මේකේ ට්‍රේ එකේ තෙල් කඩදාසිය දාගන්න. ඔන්න ඉතින් කේක් තැටිය ඒ විදිහට ලෑස්ති කරගෙන ඉවරයි. දැන් අපි බලමු කේක් එක කොහොමද හදන්නේ කියලා. මුලින්ම මේ විදිහට බිත්තර දෙකක් කඩාගෙන බෝල් එකකට දාගන්න. ඒකට මම වැනිලා තේ හැඳි භාගයකුත් එකතු කරගන්නවා. මේ කේක් එකට මම සීනි කෝප්ප භාගයයි එකතු කරන්නේ. හැබැයි ඒක කොටස් දෙකකට තමයි එකතු කරන්නේ. මුලින් කොටසක් දාලා ඊළඟට මම මේක බීට් කරනවා. ඉතින් සීනි එකතු කරලා හරියටම විනාඩියක් මේක බීට් කරගන්න ඕන. ඉතින් මේ දැන් ඔයාලට පේන විනාඩියකට පස්සේ තියෙන විදිහ. ඊට පස්සේ මම ඉතුරු සීනි කොටස එකතු කරගන්නවා. එකතු කරලා ආපහු මේක බීට් කරනවා. ඔයාලට බීට් කරගෙන යන අතරතුර තේරේ සීනි දිය වෙලාද තියෙන්නේ කියලා. විතරක් නෙමෙයි මේ ටික හොඳට ක්‍රීම් එකක් වගේ වෙනකල් අපි බීට් කරගන්න ඕන. දැන් හොඳ ක්‍රීම් එකක් විදිහට මේක බීට් වෙලා තියෙන හින්දා මම මේකට සුදු පොල් තෙල් කෝප්ප 4න් එකක් එකතු කරනවා. ඉතින් ඔයාලට සුදු පොල් තෙල්ම අවශ්‍ය නැහැ. ගෙදර කෑමට ගන්න ඕනම තෙල් එකක් මෙතෙන්දි පාවිච්චි කරන්න පුළුවන්. සුදු පොල් තෙල් එකතු කරගන්න පුළුවන් නම් කේක් එකෙත් හොඳ රසයක් ගන්න පුළුවන්. තෙල් ටික එකතු කරගත්තට පස්සේ ආපහු විනාඩියක් දෙකක් මේක බීට් කරගන්න. බිත්තර තෙල් සීනි ටික හොඳට බීට් වුණාට පස්සේ මම මේකට පාන් පිටි එකතු කරගන්න යන්නේ. ඉතින් පෙනේරයක් භාවිතා කරලා ඒක උඩට මේ විදිහට පාන් පිටි කෝප්ප 4න් 3ක් එකතු කරගන්න. ඊට පස්සේ කොකෝ පවුඩර් කෝප්ප 4න් එකක් එකතු කරගත්තා. ඒත් එක්කම බේකින් සෝඩා තේ හැඳි භාගයකුත් මම මේකට දාගන්නවා. අන්තිමට බේකින් පවුඩර් තේ හැන්දකුත් එකතු කරලා මේක හොඳට හලා ගන්න ඕන. ඉතින් හලා ගන්නකොට අපි එකපාර මේක හලා ගන්නේ නැහැ. ටිකින් ටික තමා මේ බිත්තර මිශ්‍රණයට මේක හලා ගන්නෙ. පාන් පිටි ටිකක් එකතු කරගත්තට පස්සේ මේ විදිහට හැන්දෙන් චුට්ටක් කලවම් කරගන්න ඕන. ගොඩ අත තද කරලා කරන්නේ නැහැ. හිමීට කරන්න ඕනේ. ඊට පස්සේ ආපහු පාන් පිටි ටිකක් මේකට එකතු කරනවා. ඒ විදිහට අපි එකතු කරගත්ත පාන් පිටි ටික ඔක්කොම විටින් විට එකතු කර මේ විදිහට හෙමින් කලවම් කරගන්න ඕන. වීඩියෝ එක ටිකක් වේගෙන් යන්නේ. ඔයාලා කලවම් කරගන්නකොට මේක හෙමීට කලවම් කරගන්න. දැන් මේ ඔයාලට පේන්නේ මම පාන් පිටි ටික ඔක්කොම එකතු කරගත්තට පස්සේ අන්තිමට මේ බැටර් එක තියෙන විදිහ. දැන් මම මේ විදිහට පෑන් එකක් ලෙපේ තියලා ඒකට බටර් මේස හැන්දක් එකතු කරගන්නවා. ඊට පස්සේ බටර් ටික දිය වෙන්න දෙන්න ඕන. බටර් ටික භාගයට වගේ දිය වීගෙන එනකොට මම ඒකට ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප භාගයක් එකතු කරලා මේ විදිහට කලවම් කරගන්නවා. දැන් කිරි ටික උතුරන්න දෙන්න ඕන. කිරි ටික ඉතිරිගෙන එනකොට මේක ලිපෙන් ඉවත් කරගන්න. ලිපෙන් ඉවත් කරගෙන විනාඩියක් මේක නිවෙන්න දෙන්න. හරියටම විනාඩියකට පස්සේ මම මේ කිරි ටික මේ හදාගත්ත බැටර් එකට එකතු කරගන්නවා. කිරි ටික එකතු කරලා මේ විදිහට විස්ක් එකකින් හෙමීට කලවම් කරගන්න ඕන. වේගෙන් නෙමෙයි ඒකත් කිරි එකතු කරලා හෙමීට තමයි කලවම් කරගන්නේ. මෙන්න මේ විදිහට. දැන් ඔයාලට පේනවා ඇති කිරි ටික එකතු කරලා මේ විදිහට කලවම් කරගත්තාම තියෙන විදිහ. දැන් මම කරන්නේ මේ හදාගත්ත බැටර් එක කලින් හදාගත්ත කේක් ට්‍රේ එකට මෙන්න මේ විදිහට දාගන්නවා. ඉතින් බැටර් එක සම්පූර්ණ වෙනකල් මට මේ කේක් ට්‍රේ එකට දාගන්න පුළුවන් වුණා. දැන් මේක සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කරගත්තා වන එකේ විනාඩි 30ත් 40ත් අතර කාලයක් බේක් කරගන්න.
මේ තියෙන මේ විදිහට බේක් කරගත්ත කේක් එක දැන් අපි මේක අනිත් පැත්ත හරවලා බලමු. ඉතින් මේ විදිහට අනිත් පැත්ත හරවලා ට්‍රේ එක ඉවත් කරලා තෙල් කඩදාසියත් පහසුවෙන් ඉවත් කරගන්න පුළුවන්. ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරලා හදාගත්ත හින්දා මේ කේක් එක ගොඩක් හොඳ සොෆ්ට් එකට තියෙනවා. ඔයාලටත් හදලා බලන්න පුළුවන්. ඒ විතරක් නෙමේ රසත් ඒ විදිහමයි. ඉතින් ගෙදර 4 දෙනෙක් වගේ ඉන්නවා නම් මේ එකතු කරගත්ත දේවල් වලින් ඔයාලටත් පුළුවන් රසට කේක් එකක් හදාගෙන හවස තේ බොන වෙලාවට කැමට ගන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මතක ඇතුව ලයික් කරන්න. ඒ විතරක් නෙමෙයි channel එකත් subscribe කරලා තියාගන්න. ඔයාලට සුබ දවසක්.